హలో లమాయ్, అది మంగ అడిగిన ఆవే వెవ్ మాలు రెసిపీక అపిట ఈయే తెప్పెలి మాలు వగ్యా కంబరునా ఇతిం వెవ్ మాలు కిల కియన్నే మమ కన్న పొడ్డక్వత్ కెమతి నేది కేమ హెబై ఇతిం అపే గెదర అనిత్తాయ కన్న కెమతి హిందా మట మే వెవ్ మాలు టిక ఉయన్న ఉనా మం ఇతిం ఈ వెవ్ మాలు ఎక కొటస్ దిహకట బెదలా ఎక కొటసక్ ఈయే ఇవ్వా ఏక ఉయాగిన ఎత్తి ఆపు సువందత్ తెక్కలా మటత్ హితునా వెవ్ మాలు కేల్ల కాల బలన్న ఓని కియలా ఇతిం మం పొడి కేల్ల కాల వెలో ఎత్తర మే వెవ్ మాలు ఎక పుదుమ రసై ඉතින් මට හිතුණා දැන් අද මේ ඉතුරු කොටස උගෙන ගම ඒ රෙසිපි එක ඔයත් එක්ක ෂෙයා කරගන්න මොකද මම වගේ වැවමාළු කන්න අකමැති කෙනෙක් නම් ඔයත් ඔයා මේ විදිහට වැවමාළු එක හදලා බලන්න පුදුම රසට වැවමාළු එක එනවා අනිවාර්යයෙන්ම මේ විදිහට ට්‍රයි කරලා බලන්න එහෙනම් මම කියන්නම් මම කොහොමද වැවමාළු එක හදාගත්තේ කියලා මුලින්ම අපිට ඕන වෙනවා වැවමාළු මම අරගෙන තියෙන තෙප්පිලි මාළු මේකට එක එක පැතිවල එක එක නම් කියන ඇති අපේ පැත්තේ මේ මාළුන්ට කියන්නේ තෙප්පිලි කියලා ඉතින් මේ විදිහට සෝදලා හොඳින් පිරිසිදු කරගත්තු වැව මාළු ටිකක් ඕන වෙනවා ඊළඟට ඕන වෙනවා රම්පෙ කරපිංච තලාගත්තු සුදු ලුණු බී ලුණු ගෙඩියක් අමු මිරිස් කරල් දෙකක් එනසාල් ලැට දෙකක් කඩදුමුන් කඩාමුණේටි දෙකක් ගොරකා කෑලි දෙකක් කුරුඳු පොතු කෑල්ලක් ඉතින් මේ මං කියපු අමුද්‍රව්‍යයන් වල ප්‍රමාණය ඔයාලගේ මාළු ප්‍රමාණයත් එක්කලා අඩු වැඩි කරගෙන ඔයාලට හදාගන්න පුළුවන් මම මුලින්ම වළඳක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා මේ තෙල් ටික රත් වෙගෙන එද්දී ඒකට තලාගත්තු සුදු ලුණු එකතු කරනවා සුදු ලුණු ටිකක් වැඩිපුර දාගන්න ළමයි එතකොට මාළු එක රසට ගන්න පුළුවන් මේ විදිහට තලාගත්තු සුදු ලුණු එකතු කරලා සුදු ලුණු ටික තෙල් එකේ පොඩ්ඩක් බෙදෙන්න දෙනවා සුදු ලුණු ටික බෙදීගෙන එනකොට මම කපාගත්තු බී ලුණු ගෙඩියක් මේකට එකතු කර ගන්නවා දැන් මේ විදිහට සුදු ලුණු ටිකයි බී ලුණු ගෙඩියයි පොඩ්ඩක් තෙම්පර අඩු වෙන්න ඉඩ තියලා ඊට පස්සේ ලිපේ ගින්දර සාමාන්‍යයෙන් තිබුණු ප්‍රමාණයට වඩා පොඩ්ඩක් අඩු කර ගන්න ඕනේ මොකද අපි මිරිස් කුඩු හිම එකතු කර ගන්නවා දැන් මේකට ලිපේ ගින්දර වැඩි වෙලා තිබුණොත් මේ වෙලාවේ මිරිස් කුඩු ටික හිම් පිච්චෙන්න පුළුවන් නේ ඒ හින්දා ලිපේ ගින්දර ටිකක් අඩු කරලා ටිකක් නෙමෙයි සාමාන්‍යයෙන් ගොඩක් අඩු කරන්න අඩු කරලා මම මේකට මිරිස් කුඩු තේ හැඳි 3කුයි 3/5 තේ හැඳි දෙකකුයි එකතු කරගන්නවා මම අද එකතු කරගත්තේ අමු 3/5 මොකද අපේ ගෙද අමු 3/5 තමයි තිබුණේ ඔයාලට මේකට බෙදපු 3/5 වුණත් එකතු කරගන්න පුළුවන් දැන් මම මේ ස්කෘති තේ හැඳි 3යි අමු 3/5 තේ හැඳි 2යි එකතු කරලා අර ලුණු සුදු ලුණු ටිකත් එක්කලා මේක හොඳට තෙම්පරාදු කරගන්නවා මතකතුව ලිපිය ගින්දර අඩු කරලා තියාගන්න එහෙම නැත්නම් මේ මිරිස් කුඩු ටික පිච්චිලා මේකේ මේ තිත්ත රසක් එන්න පුළුවන්. දැන් මේ විදිහට මේක ටිකක් බෙදෙන්න තියෙනවා. මිරිස් කුඩු වලයි 3/5 එකේ පාට වෙනස් වෙලා සාමාන්‍යයෙන් ගුරු පාටට හුරු වෙගෙන ඉද්දී ගොඩක් අළු වෙන නම් දෙන්න එපා ළමයි. මෙන්න මේ වාගේ පාට වෙගෙන ඉද්දී මම මේකට මිරිස් කරල් දෙකකුයි රම්පෙ කැල්ලකුයි එකතු කර ගන්නවා. මේ ලයිම වල කඩපිංචත් එකතු කර ගන්න පුළුවන්. අපේ ගෙදරද කඩපිංච නැති නිසා මම කඩපිංච එකතු කරගත්තේ නැහැ. දැන් ආයෙත් මේ ටික හොඳට කලවම් කරලා පොඩ්ඩක් බෙදෙන්න දෙනවා. විනාඩියක් දෙකක් මේ විදිහට බෙදුනට පස්සේ මම මේකට මාළු ටික එකතු කර ගන්නවා. මාළු ටික එකතු කරගත්තට පස්සේ මේක කලවම් කරගන්න ඕනේ. හැබැයි පරිස්සමට කලවම් කරගන්න මාළු ටික තලාගන්නේ නැතුව. ඉතින් අපිට හම්බෙලා තියෙන ඉඳන් පොඩි මාළු පැටවුව ගයක් ඒ හින්දා මේක ඉක්මනටම දිය වෙලා යන්න බලනවා ඒ හින්දා මේ විදිහට පරිස්සමෙන් තමයි මම කලවම් කරගත්තේ දැන් අර මිරිස් 3/5ත් එක්කලා මේක හොඳට කලවම් වෙන්න කලවම් කරගෙන පොඩ්ඩ වෙලාවක් මේක වහලා තියෙමු අර ලුණු මිරිස් ටික මේකට හොඳට අල්ලන්න මම දැන් මේ වෙලාවෙම මේකට එන සල්ලයට දෙකකුයි කඩාමුණට දෙකකුයි කුරුඳු පොතු කෑල්ලයිත් එකතු කරගෙන තියෙන්නේ මට ඒක වීඩියෝ කරගන්න අමතක වුණා ඒ ටිකත් එකතු කළා මාළු ටික හොඳට කලවම් කරලා මේ විදිහට වහලා ටික වෙලාවක් තියෙනවා විනාඩි 5ක් විතර වහලා තියලා ආපහු මේ මාළු ටික කලවම් කරගන්න ඕනේ එහෙම කලවම් කළා ඊට පස්සේ මම දැන් මිරිස් කුඩු තේ හැඳකුයි කහ කුඩු තේ හැඳි භාගයකුයි මේකට එකතු කරගන්නවා ඒ ටිකත් එකතු කරලා ආයෙත් මාළු ටික තලාගන්නේ නැතුව පරිස්සමට කලවම් කරගෙන ආයෙත් ටික වෙලාවක් මේක වහලා ඉදෙන්න දෙන්න ඕනේ
දැන් අපි මේ වෙනකම්ම තාම වතුරවත් පොල් කිරිවත් මොනවත් මේ එකතු කරලා නැහැ. අපි අර මුලින් එකතු කරගත්තු තෙල් ටිකෙන් තමයි මේ මාළු එක මේ තෙම්පරාදු වෙන්නේ. ඊට පස්සේ මම මේකට ගොරක කැලි දෙකකුත් එකතු කර ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ගොරක වලට කැමති නැති කෙනෙක් නම් තක්කාලි ගෙඩියක් වගේ වුණත් එකතු කර ගන්න. දැන් ආයෙත් මේක මන් ටික වෙලාවක් වහලා තියෙනවා. ඒ විදිහට ටික වෙලාවක් වහලා තියලා දැන් මම මේකට වතුර එකතු කර ගන්නවා. සාමාන්‍යයෙන් මාළු ටික යට යන ප්‍රමාණයට වගේ මම වතුර එකතු කර ගන්නවා. ඔයාලට මේකේ හොදි ගතිය ඕන ප්‍රමාණය අනුව වතුර අඩු වැඩි කර ගන්න පුළුවන්. දැන් මේ තියෙන මගේ මාළු එක හොඳට මේක මාළු ටික තැම්බිලා හොඳට ඉදිලා තියෙන මාළු එක. හැබැයි මට මේ හොදි ගතිය වැඩි හින්දා මම මේක තව ටිකක් හින්දව ගන්න. දැන් මම මේකට ලුණු තිය හැන්දකුත් එකතු කර ගන්නවා. මම මුලින් ලුණු එකතු කරලා තිබුණේ නැහනේ. මම දැන් තමයි මේකට ලුණු එකතු කරගත්තේ. ඉතින් මම මේක දැන් මේ වෙලාවේ ලිපේක ඉඳලා වැඩි කරලා තියෙන්නේ. දැන් මාළු එකත් හොඳට ඉදිලා තියෙන්නේ. මට ඉස්ම ගතිය වැඩි හින්දා මම මේ විදිහටම මේක තව ටික වෙලාවක් තියලා හින්දව ගන්නවා. ඉතින් මේ තියෙන්නේ මම උයාගත්තු රසම රස තෙප්පිලි මාළු කඩියක. ඉතින් ඔයා වැව් මාළු යන දන්න කෙනෙක් වෙන්න පුළුවන්, නොදන්න කෙනෙක් වෙන්න පුළුවන්, දන්න නොදන්න ඕනම කෙනෙක් මම මේ අද කියලා දුන්න විදිහට මේ රෙසිපි එක ට්‍රයි කරලා බලන්න. මොකද ඒ තරම් රසම රස වැව් මාළු රෙසිපි එකක් තමයි අද මම මේ කියලා දුන්නේ. එහෙනම් අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක ට්‍රයි කරලා බලලා ඔයාලගේ රස කොහොමද කියලා බලලා මටත් කමෙන්ට් එකකින් කියන්න. එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝම පරිස්සමින් ඉන්න, ගිහින් එන්නම්.